Hello hello ඔයගොල්ලන්ට කොහමද? Welcome to API Gamers YouTube channel. හරි, ඉතින් අද ගේන වීඩියෝ එක තමයි ඉතින් පෝකර් MP40 set එක. ඉතින් අපේ පරණ පෝකර් MP40 set එකම ආයෙ රිටර්න් වෙනවා හෙට. ඒ කියන්නේ 2025 මැයි 22 තමයි ඉතින්. ඒ කියන්නේ හෙට පෝකර් MP40 set එකම රිටර්න් වෙනවා ආයෙත්. හරි, ඉතින් අපි යම් බලන්න පෝකර් MP40 set එක කොහොමද එන්නේ, ඩයමන්ඩ් කීයක් විතර යයිද, ඒවා ගන්න ට්‍රික් මොනවද කියලා බලන්න. හරි, ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට ඉතින් පළවෙනියටම පෝකර් MP40 set එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා එනවද කියලා. හරි, ඉතින් ඒකට උත්තර තමයි ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ. හරි, ඉතින් මෙන්න මේ වගේ එකක් තමයි තියෙන්නේ. අපි බලමු පෝකර් MP40 set එකම මොන වගේ ඉවෙන්ට් එකකටද එන්නේ කියලා. හරි, ඉතින් මෙන්න මේ වගේ ඉවෙන්ට් එකකට තමයි එන්නේ. කෙලින්ම යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකකට තමයි පෝකර් MP40 set එකම එන්නේ. හරි, ඉතින් මෙන්න මේ වගේ යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට තමයි පෝකර් MP40 එන්නේ. ඔව් ඉතින් ඔව් හතරනේ. ඔව් හතරයි තියෙන්නේ. ඉතින් හතර වෙනවා ඉතින් යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකකට කෙලින්ම. හරි, ඉතින් හෙට තමයි ඉවෙන්ට් එක එන්නේ. හරිද? හෙට තමයි ඉවෙන්ට් එක එන්නේ. මේ MP40 ඔයගොල්ලන්ට MP40 එකක් ගන්නවා නම් ජෙම් ඔයගොල්ලන්ට ඩයමන්ඩ් තියාගන්න වෙනවා. ඩයමන්ඩ් 2000ක් ඉස්සෙල්ලාම දාගෙන ඔයගොල්ලෝ කරකවලා බලන්න. ඉතින් ක්ලියර් කේජ් පාරවල් දාදා කැරක්ටර් මාරු කර කර ලක් රොයල් ඉවෙන්ට් කරකව කරකව ඉතින් ඔන්න ඒ වගේ ඕකට ඩයමන්ඩ් ටික දාලා කරකවන්න කෙලින්ම. ඩයමන්ඩ් 2000ක් ඉස්සෙල්ලාම තියාගන්න. ඔයාගේ ලක් එක තිබ්බොත් ඉතින් MP40 එයි. ඔයාගේ ලක් එක ඉහිලක් නම් ඉතින් එන්නේ නැති වෙයි. හරිම ශෝචනීයයි. හරි, ඉතින් එක්ස්චේන්ජ් කරලත් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වාසනාවට එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. පෝකර් MP40 කහ පාට එක තියෙන ඉතින් 150ට අපිට අපේ සර්වර් එකට එද්දි කොහොම සෙට් වෙලා ඉද්දන්නේ නැහැ. ඉතින් ටෝකන් කීයකට වගේ ඉද්දන්නේ නැහැ. හරි, ඉතින් මෙන්න මේ වගේ තමයි ඉතින් ඉවෙන්ට් එක තියෙන්නේ. මම තවත් ඉවෙන්ට් ආ ඉතින් අපේ ගෝල්ඩන් ක්‍රිමිනල් එකයි P90 Evo එකයි එන්න තියෙනවා. P90 Evo එක නම් ඇවිල්ලාද කොහෙද ඉන්නේ මට මතක විදියට. ඒක ගැන වීඩියෝ එකක් ඉස්සරහට දානවා. හරි, ඉතින් වීඩියෝ එක අවසානයේ තෙක් එනවා. හරි, ඉතින් ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයගොල්ලෝ තාම අපේ channel එක subscribe කරලා නැත්තම් subscribe කරන්න, like එකක් දාන්න, බෙල් අයිකන් එක ඕල් කරන්න. ඔයගොල්ලෝ බෙල් අයිකන් එක ඕල් කරොත් අපි ගේන හැම වීඩියෝ එකක්ම ඔයගොල්ලෝගේ කකුල් දෙක ගාවටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. හරි, ඉතින් වීඩියෝ එකේ අඩුපාඩුවක් එහෙම තියෙනවනම් කමෙන්ට් එකක් දාලා කියන්න ඉතින්. හරි, ඉතින් මෙතනින් අපි වීඩියෝ එක නවත්තනවා. හැමෝටම ජය වේවා කියලා වීඩියෝ එක නවත්තනවා.